හයලුනේ ඔන්න අදත් මං ආව ඔයාලට රසවත් අතුරුපසක් අරගෙන අද නම් ගෙදරම තියෙන දේවල් වලින් දැන් පොඩ්ඩෝ එහෙම ගෙදරනේ ඉන්නේ පොඩ්ඩන්ට රසට ලස්සනට කන්න හදලා දෙන්න ගුණවත් කෑමක් තමයි මේක ඕන කරන්නේ ගෙදරම තියෙන පොඩි අමුද්‍රව්‍ය දෙකක් විතරයි ඉතින් ලස්සන කරගන්න ඔය නනම්මනන් ටිකක් දානවා අපි උඩින් ඒවත් එක පොඩ්ඩෝ කන්න කැමතිනේ නේද අම්මලාට ඉතින් මේ දවස්වල පොඩ්ඩොන්ට කෑම හදන්න ගියාම වෙන වැඩක් නැහනේ මේක ලේසියෙන් ඉක්මනට හදලා දෙන්න පුළුවන් බලමු අපි මොනවාද මේකට වමනා කරන්න කියලා අපිට ඕන කරනවා ජෙලි ග්‍රෑම් 100 පැකට් එකකුයි යෝගට් දෙකකුයි ආයි මම ඒක ලස්සන කරගන්න පෙබල්ස් ටිකක් එහෙම අරගෙන තියෙනවා අපි උණු වතුර ගන්නවා ජෙලි එක දිය කරගන්න උණු වතුර මිලිලීටර් 200ක් ඒ කියන්නේ ඔයාලට ගෙදර කෝප් එක ගත්තොත් අඬු කෝප්පයක් ගත්තොත් අඬු කෝප්ප දෙකක් තමයි වමනා කරන්නේ මේ මම පෙන්නන විදිහ අඬු කෝප් එක ගත්තාම හරි ඒකෙන් කෝප්ප දෙකක් තමයි මිලිලීටර් 200ක් වෙන්නේ ඒ දෙක දාලා ඉවරලා අපි ජෙලි එක තිය කරගන්න ඕනේ සාමාන්‍යයෙන් ජෙලි එක තිය කරගන්න දන්නවනේ ඒ විදිහට ජෙලි එක දිය කරගත්තාම හරි ජෙලටින් කැට ඉතුරු වෙන්නේ නැති වෙන විදිහට ජෙලි එක දිය කරගන්න ඕනම පාට ජෙලි එකකින් ඔයගලන්ට හදා ගන්න පුළුවන් බබාලා කැමති ඕනම පාටක ජෙලි එකක් අරගෙන ඔයාලා මේක හදා ගන්න මේ පාට මොනේ කියලා නැහැ මම දැන් ජෙලි එක දිය කරගෙන ඉවරයි මේක අපි නිමෙන්න පැත්තකින් තියනවා ඊට පස්සේ ඊට පස්සේ මම පොඩින් එක ගන්නවා හදන්න අපි යෝගට් මං කියවනේ යෝගට් දෙකක් ගන්නවයි කියලා යෝගට් කැමති යෝගට් එකක් ගන්න එක ප්‍රශ්න නැහැ මේකමයි බ්‍රෑන්ඩ් එක කියලා නෑ කොහොම හරි යෝගට් දෙකක් තමයි ඕනේ මම දැන් යෝගට් දෙක දා ගන්නවා බෝල් එකකට දාගෙන ඒක විස්ක් කර ගන්න ඕනේ මේක මේ යෝගට් කෑලි කෑලි වගේ හිටින්න නැති වෙන්න දියරයක් වගේ වෙන විදිහටම අපි විස්ක් කර ගන්න ඕනේ හොඳට දැන් ඔයාලට පේනවනේ මේක දැන් කිරි අපි ගන්නේ දොවපු කිරි ටිකක් වගේ ඒ වගේ තමයි පේන්නේ. ඊට පස්සේ මම අර දිය කරගත්තු ජෙලි එක දැන් නිමිලයි තියෙන්නේ. ඒ ජෙලි එකෙන් අඬු කෝප්පයක් මේ යෝගට් එකට එකතු කර ගන්නවා. ඊට පස්සේ මේ දෙක එකට හොඳට විස්ක් කරගන්න තමයි තියෙන්නේ. විනාඩි 3ක වගේ කාලයක් විස්ක් කරගත්තාම හොඳටම ඇති. යෝගට් එක දී කරන්නත් විනාඩි 4ක් වගේ එක දිගට විස්ක් කරගත්තාම හොඳටම ඇති. දැන් හොඳට විස්ක් වෙලා තියෙන්නේ. මේක මම දැන් ෆ්‍රීසර් එකේ දානවා පැයක් මේ පැයකට පස්සේ බලන්න පැයකට කලින් ඔයාලගේ ෆ්‍රීසර් එකේ කූල් එක අනුව ඒක ෆ්‍රීස් වෙලා නම් මේම එබුවාම එබෙන්නේ නැති ගහන්න හොඳට ෆිට වෙලා නම් ඒක ගත්තට කමක් නැහැ ඊට පස්සේ අපි අර අයින් කරගත්තු ජෙලි ටික තියෙනවනේ අඬු කෝප්පයක් වෙනම අන්න ඒක අපි උඩින් දා ගන්නවා උඩින් දාගෙන මේක අපි සෙට් වෙනකන් යට කොටසේ දා ගන්නවා ෆ්‍රිජ් එකේ දාගෙන ඒකත් හොඳට ෆිට වෙන පස්සේ ජෙලි එක ෆිට වෙන විදිහ ඔයාලා දන්නවනේ මේ පේනවද හෙල්ලෙනකොට ජෙලි එක හෙල්ලෙනවා විතරයි ගැලවිලා එන්නේ නැහැ මේ විදිහට අරගෙන මම ඒකත් විනාඩි 45ක් වගේ තියාගත්තා තියාගෙන මම මේ අරගෙන දැන් ලස්සන කරගන්න තමයි මේ යන්නේ අපි පුඩින් එක හදලා ඉවරයි මම දැන් අර පෙබල්ස් ටික ඒ ටික උඩින් ටිකක් යහා ගන්නවා පොඩි ළමයි ආසයිනේ මේ වගේ දේවල් වලට ඒ හින්දා ලස්සනට මේ වගේ පාටින් හරි ඔයාලා දාගන්න ගෙදර මේවා තියෙනවා නම් එහෙමයි නැත්නම් චොක්ලට් කෑලි ටිකක් මොන හරි ඒ පොඩි අය ආස විදියට උඩින් එහා ගන්න. දැන් පුඩින් එක හදලා ඉවරයි. යෝගට් කියන්නේ බබාලට අපි අනිවාර්යෙන් දවසට එකක් දෙනවනේ. ඉතින් ජෙලි ටිකක් කන එකත් හොඳයි පපුවට හොඳයි කියනවනේ. ඉතින් මේ විදියට අපි හදාගෙන බබාලට දෙන්න පුළුවන්. ඔයාලත් මේකේ රස බලන්න ඉක්මනින් හදා ගන්නත් පුළුවන්. මේකට කැමති නම් ලයික් කරන්න කමෙන්ට් කරන්න කොහොමද කියලා කාලා බලලා මට කමෙන්ට් එකක් දාන්න. මේ තියෙන මම කපාගත්තු ජෙලි එක. මේක හරි රසයි. කාලා බලන්න. ඔයාලා අපේ වීඩියෝස් වලට කැමති නම් මාව දැන්ට සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම මේක හොඳට කාලා බලලා රසයි වගේ නම් යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. Thank you.